ඔන්න අලුතෙන් ටී-ෂර්ට් ප්‍රින්ටිං බිස්නස් එකක් පටන් ගන්න හිතන් ඉන්න කෙනෙක් නම් ඔයාලට සීසන් එක ටාගට් කරන්න පුළුවන්. දැන් ඊළඟ මාසේ නොවැම්බර්, ඊගාවට දෙසැම්බර් ක්‍රිස්මස් එක එන්නේ. ඉතින් ක්‍රිස්මස් එක ටාගට් කරලා දැන්ම ඔයාලට ඔඩර්ස් දාන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට ඒ ඩිසයින් ටික ස්පොන්සර් කරලා හරි ෂෙයා කරලා හරි වීඩියෝ දාලා හරි ප්‍රමෝට් කරගත්තොත් සීසන් එක ලං වෙද්දි ඔයාලට පුළුවන් ඔයාලගේ බ්‍රෑන්ඩ් එක හරි ඔයාලා කරන පේජ් එක හරි ටිකක් අප් කරගන්න සීසන් ටාගට් කරලා හින්දා. ඉතින් ඔයාලටත් ක්‍රිස්මස් එකට අවශ්‍ය ඩිසයින් ප්‍රින්ට් කරගන්න තැනක් හොයනවා නම් ඔයාලට පුළුවන් අපිට කියලා ප්‍රින්ට් කරගන්න. මේත් ඒ වගේ ආව ඕඩර් එකක්. ඉතින් ඔයාලත් ඔයාලගේ ක්‍රිස්මස් ඩිසයින් එක අපිට එවන්න. අපි ඒක ප්‍රින්ට් කරලා ඔයාලගේ ගෙදරටම කුරියර් කරනවා. ඉතින් ඔයාලත් බල බල ඉන්න දෙයක් නෑ. ප්ලේන් ටී-ෂර්ට් අරන් ටී-ෂර්ට් ප්‍රින්ටිං බිස්නස් එකක් පටන් ගන්නවා නම් ඔයාලට තියෙන හොඳම තැන තමයි ඔන්ලයින් තෝකඩේ. අඩු මිලට ක්වොලිටි ටී-ෂර්ට් ඔයාලට ලබා ගන්න පුළුවන්. ඒ වගේම DTF stickers, heat press, plain T-shirt colours 40ක් එක 190 220 GSM දෙකෙන්ම ගන්නත් පුළුවන්. ඉතින් ඔන්න අලුතෙන් පටන් ගන්න හිතන් ඉන්න කෙනා නම් ඉතින් දැන්ම පුළුවන් ඔයාලට පටන් ගන්න ක්‍රිස්මස් එක ටාගට් කරලා ඔයාලගේ බිස්නස් එක ප්‍රමෝට් කරන්න. ඉතින් එහෙනම් ගිහින් එන්නම් හැමෝටම ජය වේවා. ඒ වගේම ඔයාලා හීට් ප්‍රෙස් එකක් මිලදී ගන්න හොයනවා නම් ඉතින් ඔයාලට පුළුවන් අපෙන් හීට් ප්‍රෙස් මිලදී ගන්න. මෙන්න මේ හීට් ප්‍රෙස් එක ෆ්‍රී සබ් ST 4050 කියන හීට් ප්‍රෙස් එක. මේක A3 එකට වඩා ලොකු බෙඩ් සයිස් එක, 15යි 15 නෙමෙයි, අඟල් 16ක් පළල 20ක් දිග බෙඩ් එකක් තියෙන එක. මේකේ බෙඩ් එක එළියට අදින්න පුළුවන්. ඒ වගේම ඔටෝ රිලීස්. ඒක විශේෂයෙන්ම කියන්න ඕනේ මැනුවල් නෙමෙයි ඔටෝ රිලීස්. ඒතර ඔයාලට ප්‍රෙස් කරන්න විතරයි අවශ්‍ය වෙන්නේ. ඉතින් මේකට අවුරුද්දක වගකීමක් හම්බ වෙනවා. ඔයාලට ලංකාවේ ඕන තැනකට ගෙන්න ගන්න පුළුවන්. රුපියල් 3500ක් වෙන්නේ. ඇවිල්ලා බලලා ගන්නවා නම් කුරුණෑගල ෂොප් එකටයි කොළඹ ෂොප් එකටයි එන්න පුළුවන්. එහෙනම් ගිහින් එන්නම් හැමෝටම ජය වේවා.